සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම අද මම ඔයගලන්ට කියා දෙන්න යන්නේ ටිකක් වෙනස් ඒ වගේම ඔයගලන්ට ගොඩාක් වැදගත් වෙන දෙයක්. ඒ තමයි අපි කොහොමද ගෙදරදීම waterproof eyeliner එකක් හදාගන්නේ කියලා. එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේකට ඕන වෙන්නේ කියලා. හැබැයි ඊට කලින් අපේ channel එකට subscribe වෙන්න bell icon එකත් click කරන්න. මුලින්ම අපිට මෙන්න මේ වගේ පහනක් ඕනි වෙනවා. මම මේකට අබ තෙල් දාගෙන තියෙන්නේ. සාමාන්‍යයෙන් අපේ ලංකාවේ තියෙන පහන් තිර 4ක් විතර එකට එකතු කරලා මේ සයිස් පහන් තිරයක් හදාගන්න පුළුවන්. ඒ ලොකු පහන් තිරයක් අපි හදාගන්නේ දැල්ල ගොඩක් එන්න ඕනේ නිසා. අනිත් එක තමයි අබ තෙල් අපි ගන්නෙත් හොඳට දැල්ල එන්න ඕනේ නිසා තමයි අනිත් එක අබ තෙල් හැමත හොඳ තෙල් වර්ගයක් නිසා. ඊළඟට අපි අපේ පහන් දැලි ටික එකතු කරගත්තට පස්සේ ෂියා බටර් එකක් හරි වැස්ලින් එකක් හරි ඕනි වෙනවා. ඒ ටික එකට මික්ස් කරලා ජෙල් එකක් වගේ හදා ගන්න. ඊළඟට අපිට මේ වගේ ඇලුමිනියම් ප්ලේට් එකක් ඕනි. මොකද පහන් දැලි ටික මේකට තමයි වදින්නේ. ඒකෙන් අපි සූරලා ගන්න ඕන. මේ වගේ චුටි පොඩි කන්ටේනර් එකක් ඕනි අපිට අපේ හෝම්මේඩ් අයිලයිනර් එක දාගන්න. අපි දැන් අපේ පහන අපි පත්තු කරගමු. ඊට පස්සේ අපි බලමු කොහොමද පහන් දැලි ටික අපි එකතු කරගන්නේ කියලා. මෙන්න මේ වගේ ලොකු දැල්ලක් එන්න ඕන නිසා තමයි අපි පහන් තිරේ ලොකුවට ගන්නෙ. ඊළඟට අපි මම ඔයගලන්ට ඉස්සෙල්ලා පෙන්නන මේ වගේ ඇලුමිනියම් ප්ලේට් එක මෙන්න මේ විදිහට මේක ඔහොම කවර් කරාම මෙහෙම කරාම ඔයගලන්ට පේනවද දන්නේ නැහැ කළු පාට දුමක් යනවා උඩට. අන්නේ පහන් දැල්ල අපි මේකට එකතු කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. කාලේ කුප්පි ලාම්පුවෙන් මෙන්න මේ වගේ එන දැල්ල තමා ඉස්සර අපේ කාන්තාවෝ අඳුන් ගන්නවා කියලා ඇසල අයිලයිනර් එක විදිහට පාවිච්චි කරේ. දැන් අපි අපේ මේ ගත්තු දැලි ටික මෙන්න මේ වගේ බ්‍රෂ් එකකින් ඔයගලන්ට මේ වගේ එකක් හරි මේකප් බ්‍රෂ් එකක් හරි මොකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. මේකප් බ්‍රෂ් එකම ගත්තොත් ඒක ටිකක් අර සවුත්තු වෙනවා. දැලි ඒ පාට යන්නේ නැති නිසා මෙන්න මේ වගේ අපි ටික සීරිලා මේ වගේ මේ ටික ක්ලීන් වෙනවා. දැලි හිටින්නේ නැහැ අපේ ප්ලේට් එකේ. මෙන්න මේ වගේ තමයි අන්තිමට අපේ කුඩු ටික එකතු වෙන්නේ. අර අපි ඒ කරපු process එකම 3-4 වතාවක් කරාම ඔයගලන්ට මීට වඩා වැඩි ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. මෙන්න මේ වගේ අපි දැන් හදාගත්තු පහන් දැලි ටික එකතු කරලා අපි බලමු අපේ අයිලයිනර් එක දැන් කොහොමද හදන්නේ කියලා. ඒකට මම ඉස්සෙල්ලා ඔයගලන්ට පෙන්නනවා වගේ ඔයගලන්ට තියෙනවා නම් ෂියා බටර් එකක් ගන්න. එහෙම නැත්නම් වැස්ලින් එකක් ගන්න. මුලින්ම අපි අයිලයිනර් එක හදාගන්න යන කන්ටේනර් එකටම අපි අපේ වැස්ලින් දාගමු. දැන් අපි අපේ වැස්ලින් ජෙල් එකෙන් ටිකක් දාගත්තා. අපි දැන් මෙන්න මේ වගේ චූටි බ්‍රෂ් එකක් අරගෙන අපි මේ පහන් දැලි ටිකෙන් චුට්ටක් අපි දාගමු. ඕගොල්ලන් ඇති වෙන ප්‍රමාණයට හදාගන්න. ඔයගලන්ට සාමාන්‍යයෙන් හිතා ගන්න පුළුවන් මෙන්න මේ තරමට සමාන ප්‍රමාණයට ගන්න. අපි දැන් මෙන්න මේ විදිහට තමයි මේක එකතු කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි අපේ අයිලයිනර් එක හැදෙන්නේ. දැන් මම ඔයගලන්ට පෙන්නන්නම් මේක ගාලා මෙන්න මේ විදිහට ඔයගොල්ලන් ගන්න mascara එකක් විදිහටත් මේක පාවිච්චි කරන්න පුළුවන්.
මම ඔයගලන්ට පෙන්නන්න මේක රිමූව් කරන්නේ කොහොමද කියලාත්. මම ඔයගලන්ට මෙහෙම පෙන්නුවේ මේක waterproof කියන එක ඔයගලන්ට පෙන්වන්න ඕනේ නිසා. දැන් අපි waterproof makeup remove කරන විදිය ඔයගලන්ට මම කියලා තියෙනවා. කොහොමද අපි remove කරන්නේ? ඒකට අපි පාවිච්චි කරන්නේ පොල් තෙල්. මෙන්න මේ වගේ cotton ball එකකට අපි පොල් තෙල් අරගෙන මේ වගේ අපි හොඳට wipe කරනවා. අන්න බලන්න දැන් අපේ eyeliner එක remove වුණා. අන්න බලන්න දැන් මෙන්න මේ වගේ අපේ eyeliner එක remove වුණා. ඔයගලන්ට ඕනම waterproof makeup එකක් පොල් තෙල් එකතු කරගෙන waterproof lipstick, eyeliner, mascara ඒ ඕන දෙයක් ඔයගලන්ට පොල් තෙල් වලින් remove කරගන්න පුළුවන් ලේසියෙන්ම. එහෙනම් අපි අපේ waterproof eyeliner එක හදාගෙන ඉවරයි. මම හිතනවා මේ දේ ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. පිට එක දිගටම එකතු වෙලා ඉන්න තවත් අලුත් දේවල් ගොඩක් අරගෙන එනවා. එහෙනම් සුබ දවසක්. මේ දේවල් ඔයගලන්ට වැදගත් කියලා හිතෙනවා නම් අපේ channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න.